Hi, welcome to Pearl's Cakes Home Baked with Love. ඉතින් කොහොමද ඔයගොල්ලන්ට අද මම තවත් අලුත් රෙසිපි එකක් අරන් ආවා. අලුත් කියන්නේ මගේ ෆයිනල් බටර් කේක් රෙසිපි එක. ඒක මම සම්පූර්ණයෙන්ම හදන්නේ බටර් වලින්. කියන්නේ Highland and kotmale බටර් වලින් හදන්නේ. Highland බටර් ග්‍රෑම් 200කුයි kotmale බටර් ග්‍රෑම් 100කුයි ගන්නවා. සාමාන්‍යයෙන් කිලෝ එක හදන ප්‍රමාණය මම ඉන්ග්‍රීඩියන්ට්ස් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඉන්ග්‍රීඩියන්ට්ස්. ඒකට අවශ්‍ය වෙන්නේ අපිට ග්‍රෑම් 250 ගානේ අපි කවුරුත් දන්නවනේ මම මේ 300ක් ගන්නේ මං කිලෝ එකේ කේක් එකට අමතරව ග්‍රෑම් 200ක කප් කේක්ස් හදන හින්දා ඊට පස්සේ සුපුරුදු පරිදි මම මගේ බිත්තර සුදු මද ටිකයි සීනි ග්‍රෑම් 300න් 200ක් විතර උතන තියෙනවා ඒ ටිකයි දෙහි හෝ විනාකිරි මම දාගන්නවා මම මෙතෙන්දි පාවිච්චි කරලා තියෙන විනාකිරි තේ හැන්දක් ඒ ටික මම හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. ඔයගොල්ලෝ දන්නවා මම බිත්තර සුදු මද වෙනම බීට් කරලා ගන්නෙ. මම ඒක ගැන මෙතන විස්තර කියන්නේ නැහැ. මොකද මම ඒකට වෙනමම වීඩියෝ එකක් හදලා තියෙන හින්දා මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. මේ තියෙන බිත්තර සුදු මද ස්ටිෆ් පීක්ස් වෙනකන් බීට් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම යනවා බටර් එකට. ඉතින් බටර් එකට මම ඉතිරි සීනි ටිකක් දාගෙන තියෙන ග්‍රෑම් 100. මෙතෙන්දි බටර් එක රූම් ටෙම්පරේචර් වුණාට ප්‍රශ්නයක් නැහැ. මොකද මේක බටර්නේ. නමුත් අපි මෙඩෝලි හරි ඇස්ට්‍රා හරි හදනවා නම් මේක ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත ගමන් කූල් පිටින් වෙනද වගේම ගන්න ඕනේ. මෙතන දැන් මේ බටර් එකේවත් එහෙම නෙමෙයි වෙනස තියෙන්නේ. මේ මම මේ බටර් වලින් හැදුවට ඔයගොල්ලන්ට මේක මේ රෙසිපි එකම මගේ අලුත් රෙසිපි එකම මෙඩෝලි වලින් ඇස්ට්‍රා වලින් හදන්න පුළුවන්. දැන් බිත්තර කහමද ටික මම ගෑරුප්පුවකින් ගහගෙන තුන් පාරකට දාගෙන වරින් වර දදා බීට් කරගන්නවා. ඒ ටිකත් හොඳට කම්බයින් වෙනකන් හොඳට බීට් කරගන්න. ඔයගොල්ලෝ බලන්න පදම හොඳට. හැබැයි දැන් මේක රූම් ටෙම්පරේචර් ගත්තා කියලා දැන් ඇස්ට්‍රා මෙඩෝලි වගේ රූම් ටෙම්පරේචර් අරන් බීට් කරා නම් මේ වෙනකොට කර්ඩල් වෙනවා. ඉතින් කර්ඩල් වෙන්නේ නැහැ මේක බටර් වලින් නිසා. දැන් අපි අහලා තියෙනවානේ බටර් වලින් Highland kotmale මොනවා හරි බටර් වගේකින් කේක් එක හැදුවම රසට තිබුණට කේක් එක එන්නේ නැහැනේ සොෆ්ට් එකට අර මෙඩෝලි වලින් හදනවා වගේ උසට සොෆ්ට් එකට ෆ්ලෆි විදියට එන්නේ නැහැ කියනවනේ. නමුත් මගේ කේක් එක උසට සොෆ්ට් එකට ෆ්ලෆි විදියට ආවා. ගොඩක්ම රසටයි කියන්නේ රස වෙනස්ම රසක්. ඉතින් ඔයගොල්ලෝ බටර් වලින් හදලා බලන්න. කස්ටමර්ස්ලාට වුණත් ඔයගොල්ලෝ කිව්වම ගණන් දෙකම දෙන්න. මම දෙන්නේ එහෙමයි. කස්ටමර් කැමති දෙයක් කස්ටමර් කියනවා. ඉතින් බලන්න දැනටමත් ඒ බැටර් එකේ පදම කොහොමද කියලා. ඒක හරීම ස්මූත්. ඉතින් ඒක ඇත්තටම වෙනස්. ඉතින් ඒක මෙඩෝලි බටර් දෙකම යූස් කරලා තියෙන කෙනෙක් වෙනස දන්නවා. එතකොට දැන් මම වැනිලා තේ හැඳි එකමාරක් විතර දාගත්තා. මොකද මම අද ග්‍රෑම් 300 අරන් හදන හින්දා. ඊට පස්සෙත් ඒක හොඳට බීට් කරගෙන මෙතන මම වෙනසකට කරන්නේ මගේ කලින් රෙසිපීස් වලත් මම බටර් මිල්ක් දාන ඔයගලන්ට පෙන්නලා තියෙනවා. නමුත් මගේ බටර් කේක් රෙසිපි එකේ ඒක දාලා නැහැ. ඉතින් මගේ දැන් ෆයිනල් රෙසිපි එක මේක මේ කිලෝ එකේ කේක් එකට මම යූස් කරනවා බටර් මිල්ක් කෝප්ප කාලක්. බටර් මිල්ක් හදන විදිය මම දාලා තියෙනවා. අනිත් එක කියන්න ඕනේ බටර් මිල්ක් දැන් මම බටර් මිල්ක් හදන්න අපි විනාකිරි දාලානේ. එතකොට බිත්තර සුදු මද වලටත් මම විනාකිරි දානවා. දැන් ගොඩක් අය කමෙන්ට් කර අහනවා විනාකිරි දැම්මාම ඇඹුල් රසක් එන්නේ නැද්ද? අමුතු රසක් එන්නේ නැද්ද? ඉතින් ඇත්තම කතාව එහෙම ඉනවනම් මම මේ වීඩියෝ එක දාන්නේ නැහැනේ YouTube එකට. මම අත්හදා බලලා රෙසිපි එක හොඳ හින්දා තමයි මම වීඩියෝ එක YouTube එකට දාන්නේ. ඉතින් ඔයගොල්ලෝ පොඩි ප්‍රමාණයක් ග්‍රෑම් 250 500 කේක් එකක් හදලා බලන්න. ඊට පස්සේ විනාකිරි වලින් දැන් විනාකිරි ගැන මම ඔයගොල්ලන්ට වෙනමම වීඩියෝ එකක් ගේන්නම්. ඇයි විනාකිරි කේක් එකට දාන්නේ කියලා. ඔයගොල්ලන්ට පොඩි අදහසක් ගන්න කියන්නම්කෝ. විනාකිරි බේකින් සෝඩායි මික්ස් වුණාම මොකද වෙන්නේ? අන්න ඒ දෙයම තමයි කේක් එකටත් වෙන්නේ. හරිද? අනිත් එක විනාකිරි කියන්නේ රසකාරකයක් නෙමෙයි නරක දෙයක් නෙමෙයිනේ. ඉතින් ඒක නිසා රසකාරක දාන්න නම් සමහරක් වෙලාවට බොහෝ දුරට අපි දෙපාරක් හිතන්නේ නැතුව දානවනේ නේද? ඉතින් මේ විනාකිරි ගොඩාක් ප්‍රමාණයක් නෙමෙයි. නමුත් ඒ හැන්දක් දක්වා යන්න බය වෙන්න එපා. එතකොට දැන් මම බටර් මිල්ක් ටිකක් දාලා වැනිලා ටිකක් දාලා හොඳට බීට් කරගත්තා. බීට කරලා ඉවරයි. දැන් බලන්න පදම ගොඩක්ම හොඳට පදම තියනවා කර්ඩල් වෙලා කිසිම දෙයක් වෙලා නැහැ. මම ඉතින් පිටි ටික පස් වතාවක් හලාගෙන මම ඇත්තටම අද පස් වතාවක් හලාගෙන අරන් තිබ්බා. වෙනදට 4 පාරක් හලලානේ අරන් තියන්නේ. ඊට පස්සේ ඒක මම 6 වෙනි වතාවට එහෙම 6 වතාවක් හලන්න අත්‍යවශ්‍ය නැහැ.
ඔයගොල්ලන්ට තුන් පාරකට වඩා හලා ගත්තාම ඇති. ඉතින් වෙලා තියෙන කෙනෙක් වැඩිපුර මේක හලන තරමට තව කේක් එක සොෆ්ට් වෙනවා මතක තියාගන්න. ඉතින් පිටියකින් කොටසක් දාලා අනා ගන්නවා. ආයේ බිත්තර සුදු මදයකින් කොටසක් දාලා අනා ගන්නවා. ඒ විදිහට මගේ බැටර් එක ලෑස්ති කරගන්නවා. මම මේක අඟල් 6 ට්‍රේස් අඟල් 6 ටින්ස් තුනක කිලෝ එක දානවා ගානට බෙදලා. ඊට පස්සේ මම තව කප් කේක්ස් 6ක් හදාගන්නවා අර වැඩිපුර ග්‍රෑම් 200න්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ තියෙන oven එකේ මම මේ ටික තියලා තියෙන විදිය. තව කියන්න ඕනේ oven එකේ රැක්ස් තුනක් තියෙනෝනේ අන්තිම රැක් එකේ තමයි මම ට්‍රේ එක දැල්ලා තියලා තියෙන්නේ. ඒක උඩින් ට්‍රේස් ටික තිබ්බම පේනවනේ හරි මැදට කේක් ටික එනවා. මැදින් තිබ්බොත් කේක් ටික ඕන්ට වැඩි උඩට යනවා. එතකොට කේක් ටික පිච්චිලා වැඩි වෙලා උඩින් පුපුරනවා. අනිත් එක oven එකට දාලා විනාඩි 30ක් යනකම් oven එක ඇර බලන්න එපා. මම තියෙන බේක් කරගත්තු කප් කේක්ස් ටික. කප් කේක්ස් ටික මම විනාඩි 20න් එළියට ගත්තා. කරන්න දෙයක් නැහැ. එතකොට ඉතින් ඇරලා ගන්න වෙනවා. නැත්තම් කප් කේක්ස් ටික පිච්චෙනවා. නැත්තම් නිකරුණේ ඇර බේක් වෙලාද කිකේ බලන එක විනාඩි 30ට කලින් කරන්න එපා. softness එක පේනවා නේද ඔයගොල්ලන්ට. ඉතින් ඊට පස්සේ මේ තියෙන්නේ කේක්ස් 3. කේක් 3යි කප් කේක්ස් 6යි. දැන් මගේ බටර් අයිසින් එක ලෑස්ති. කේක් 3ත් මම වෙනදට වඩා ටිකක් වෙනස්. අද මම කේක් ටික නිවෙන්න තියලා හොඳට මිනි වුණාට පස්සේ ක්ලින් රැක්ස් වලින් ඔතලා වෙනදට මම එළියෙන් වෙන තියන්නේ. අද මම ෆ්‍රිජ් එකට දාලා ගත්තා. හැබැයි ගොඩක් වෙලා නෙවෙයි. පැය භාගයකට අඩු කාලයක් ටිකක් කූල් වෙනකන්. ඊට පස්සේ මම ඔය අඟල් 6 කේක් එකට මම අඟල් 10 කේක් බෝඩ් එකක් අරන් තිනවා. මම ගොඩක් දැකලා තිනවා කට්ටිය ගොඩාක් ලොකු කේක් බෝඩ් දානවා. අනේ ඇත්තටම කේක් එකේ තියෙන ලස්සනත් යනවා බෝඩ් එක ඕනට වැඩිය ලොකු වුණාම. හැබැයි මම 6 එකට දැන් සාමාන්‍ය පොඩි බබෙකුට වගේ හදන කේක් එකක් නම් මම 6 කේක් එකට අඟල් 10 ගන්නවා. අඟල් 8 ගත්තාම වටේ මදි වෙනවා. එයාගේ නම පේන ලස්සනට ගන්න වටේ පොඩ්ඩක් මදි වෙනවා. අනිත් එක මේ වගේ කේක් එකක් හදනකොට දැන් ටෝල් බොක්ස් එකක් නේ දාන්නේ. ටෝල් බොක්සස් වල අර පොඩ්ඩක් පණ නැති ගතිය ආවම කේක් එකේ ගෑවෙන්න එනවා හතර පැත්තේ. ඒක නිසා තමයි මම අඟල් 10 බොක්ස් එකක් බෝඩ් එකක් යූස් කරන්නේ. නැත්නම් අඟල් 8 එකක් යූස් කරොත් බොක්ස් එකෙන් බොහෝ දුරට ගෑවෙන්න පුළුවන්. හැබැයි මම දැකලා තිනවා 6 එකට 12 බෝඩ් එක යූස් කරලා තිනවා ගොඩාක් ලොකු බෝඩ්. ඉතින් මම දන්නේ හේතුව නම් නමුත් ඒක අපරාධ. ඉතින් කේක් එකේ ලස්සන පේන්නෙත් නෑ. අර ඒ ස්ටෑන්ඩඩ් එක නැති වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දැක්කම මම අර බටර් ගානවා වගේ හරිම තින් ලේයර් එකක් අයිසින් එක පැත්තකට ගෑවා. අනිත් පැත්තෙත් එහෙ විදිහටම ගාලා එක උඩ එක තියා ගන්නවා. අර කේක් එකේ උඩ චුට්ටක් පිම්බිලා තියෙන්නේ. ඒක තමයි මම මැදට දාන්නේ. යටම ලේයර් එක බලන්න යටම බෝඩ් එකේ ගෑවෙන එකත් හරිම ෆ්ලැට් හොඳට තියෙන එක තියෙන්නේ. දැන් මේක මේ මැද එක නම් ගානක් නැහැ ඇත්තට. මොකද උඩම කේක් එක තමයි ආයෙත් හොඳටම අර ෆ්ලැට් එක ෆිනිෂින් එකට තියෙන යටපැත්ත එන්න ඕනේ. දැන් පේනවනේ මම අයිසින් ගන්න ඔය ඔච්චරයි. කොහොමත් මම කරන්නේ ඔච්චරයි. කස්ටමර් කෙනෙක් ඉල්ලුවොත් තමයි අයිසින් වැඩිපුර දෙන්නේ. දැන් මේ කස්ටමර් නම් මගෙන් රික්වෙස්ට් කරා අයිසින් අඩුවෙන් දාන්න කියලා. ඊට පස්සේ මම මගේ කේක් උස යන්නේ අයිසින් දාලා නෙවෙයි ඒකත් කියන්න ඕනේ. දැන් මගේ මේ කේක් එක දැකලා ඇත්තටම මගෙන් කට්ටිය ඇහුවා කීව දෙනෙම ඔක කිලෝ එකක්ද ඔක මාර ලොකුයිනේ කියලා. අපි මේ හදන විදියට අපිට කේක් එක ලොකුවට ගන්න පුළුවන්. දැන් මම ඔය දැම්මේ නම් මොකද්ද කේක් පොප්ස් වලට යූස් කරන ස්ටික්ස් 3ක් මං ගාව ඕක තමයි තිබුණේ. ඉතින් මම ඒක දැම්ම කෝකටත් මොකද කේක් එක උස නිසා කේක් 2 යූස් අයිනේ අඟල් 6 කියන්නේ. එතකොට නැත්තම් ඒක වැනින්න පුළුවන්. දාලා මොකද මම එක කේක් එකක් හැදුවා ඔහොම දාන්නේ නැතුව හමුස කේක් එකක්. එතකොට ඒ කස්ටමර් මට කියලා තිබ්බා රසයි ඔක්කොම තිබුණා. නමුත් කේක් එක පැත්තකින් පොඩ්ඩක් ඇද වෙලා තිබුණා කියලා. ඉතින් එහෙම වෙන එක හරි නෑනේ. එතකොට ඒ ටික දාලා අනිත් එක තමයි මට මේ කස්ටමර්ට කියන්න අමතකුණා මම මෙහෙම කේක් එක ඇතුළට ස්ට්‍රෝස් 3ක් දැම්මා කියලා. නමුත් ඒක ඇත්තටම වැරදි දෙයක්. අනිවාර්යෙන් කියලා දෙන්න. මොකද සමහරක් අය කේක් එකට ඔබනවනේ බබාලාගේ නම් කරන්නේ නැතුව ඇති. නමුත් මම දැකලා තියෙනවා ගොඩක් අය කේක් එකට ඔබනවනේ මූණ. ඒක නිසා ඒක පොඩ්ඩක් කියලා දෙන්න. දැන් මම ක්‍රම්ප් කොට් කරන එක තමයි ඔයගොල්ලන්ට පේන්නේ. මම මොහි මුලින්ම කරන්නේ ඔය දැන් අපි රවුන්ඩ් 3ක් නේ. එතකොට තැන් දෙකක් තියෙනවා සීල් කරගන්න නේද? ඒ දෙක සීල් කරගන්නවා මැදින්. සෝරි මට වීඩියෝ කරනකොට අමතක වුණා කැමරා එක පැත්තකින් හරවන්න. ඉතින් උඩින්ම තමයි වීඩියෝ වෙලා තියෙන්නේ. ඉතින් මම ක්‍රම්ප් කොට් කරන කේක් කවර් කරන තව වීඩියෝස් තියෙනවා channel එකේ ගිහිල්ලා බලන්න පුළුවන්.
තව දෙයක් කියන්න ඕනේ මෙඩෝලි වලින් ෆැට් ස්ප්‍රෙඩ් වලින් කරනවා වගේ නෙමෙයි බටර් වලින් කවර් කරනකොට ලස්සනට ෆිනිෂින් එක ගන්න පුළුවන්. හරිම නීට් කේක් එක නීට් එකට එනවා ලස්සනට එනවා. සහ මේ කේක් එක පුදුම රසයි. ඉතින් අයිසින් එක මං හදලා තියෙන්නේ 1:2 අනුපාතය. 1:2 අනුපාතයට මම විපින් ක්‍රීම් ටිකක් දාගෙන ගානට හදාගෙන තියෙනවා. මගේ අයිසින් වීඩියෝසුත් 2-3ක් channel එකේ තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම කවදාවත් 1:3 අනුපාතය දාන්නේ නැහැ. හරිම අඩුවෙන් තමයි දාන්නේ. අත්‍යවශ්‍ය දෙයකදී තමයි මේ විදිහට අයිසින් සීනි වැඩියෙන් දාන්නේ. ඒත් මේ බටර් Highland බටර් කොත්මලේ බටර් වලට අවශ්‍ය වෙන්නේ නෑ. ඒ වගේ 1:3 අනුපාතය අවශ්‍ය වුණොත් අවශ්‍ය වෙන්නේ ෆැට් ස්ප්‍රෙඩ් වලට. ඉතින් දැන් ওই විදිහට තමයි අපි ක්‍රම් කෝට් එක කරගෙන ඊට පස්සේ මම මේක ෆ්‍රිජ් එකේ තියනවා. විනාඩි 15ක් විතර ෆ්‍රිජ් එකේ තියලා ඊට පස්සේ අරන් ඉතිරි අයිසින් ටික දාගන්නවා. මට මේ කේක් එක සම්පූර්ණයෙන් ක්‍රම් කෝට් කරලා කවර් කරන්න බටර් ග්‍රෑම් 200ක සහ සීනි ග්‍රෑම් 400ක අයිසින් සීනි ග්‍රෑම් 400යි බටර් ග්‍රෑම් 200ක ප්‍රමාණයක් තමයි ගියේ. විපින් ක්‍රීම් යනවා තව. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවනේ බටර් ග්‍රෑම් 200ක් කිලෝ එකකට යනවා කියන්නේ කේක් එකේ රස එනවා කේක් එකෙන්. නැත්තම් අපි අයිසින් වලින් මේක කේක් එක උස කරන්නයි ලොකු කරන්නයි ගියොත් වෙන්නේ කේක් එකේ රසට වඩා අයිසින් එකේ රස එන්නේ. එතකොට මිනිස්සුන්ට කේක් කන එක එපා වෙනවා. උන්ට වැඩි පෙන් රස වුණාම. Highland නෙවෙයි මොනවද දාලා හැදුවත්. මොකද මට මේ කස්ටමර්ගෙන් ආපු රිවිව් එක තමයි මට මෙතෙක් දුර කියන්නේ ගොඩක් කස්ටමර්ස්ලා රිවිව්ස් දෙනවා. නමුත් මේ කස්ටමර්ගෙන් ආවේ 5 star හොටෙල් එකකට වඩා කේක් එක රසට තිබුණා කියලා. ඉතින් මං හිතනවා ඒක කේක් හදන කෙනෙකුට ලබන්න පුළුවන්. අනිත් එක ඔය මං අඳුරන කෙනෙක් නෙමෙයි. අඳුරන කෙනෙක් කිව්වනම් අපිට හිතන්න පුළුවන් නිකන්. අඳුරන කෙනෙකුත් නෙමෙයි. ඉතින් මම දැකපුවත් නැති කස්ටමර් කෙනෙක් එදා තමයි දැක්කේ. අනිත් එක ගොඩක් අයට කිව්වම ඉතින් ගොඩක් අය කියයි Highland බටර් වලින් හැදුවම කොහොමත් රසයි කියලා. නැහැ Highland බටර් වලින් හදපු පමණින් කේක් එක රස වෙන්නේ නැහැ. මේ රෙසිපි එකට හදලා බලන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න දෙපාරක් හිතන්න එපා. ඔයගොල්ලන්ට යම් කිසි දෙයක් වීඩියෝ එකකින් හම්බෙනවා නම් මගේ channel එකේ විතරක් නෙමෙයි ඕනම channel එකක ඒ YouTube channel එකේ කෙනා දැන් මේ දේ නොමිලේනේ අපේ දැනුම අපි බෙදාගන්නේ. එතකොට ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් ලොකුම උදව්ව තමයි මේ වීඩියෝ එක ලයික් කරන එක, කමෙන්ට් එකක් දාන එක, ෂෙයා කරන එක, channel එකට subscribe කරන එක. ඉතින් ඒ දේ අනිවාර්යයෙන්ම කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඉතින් දැන් මම ඒකේ ඉතිරි අයිසින් ටිකක් දාගෙන කේක් එක කවර් කරගන්නවා. මම මේ හදන්නේ කැට් කේක් එකක්, කැට් ෆේස් එකක්. ඉතින් ඒ කැට්ගේ කන් දෙක, ඇස් දෙක, මූණේ අනිත් පාර්ට්ස් ටික මම රෑට ෆොන්ඩන්ට් වලින් හදලා අරන් තිබ්බා වේලෙන්න. මොකද ඒවා වේලිලා තියෙන්න ඕනේ හොඳටම අපි කේක් එකට හයි කරද්දි වැනි තිබුණොත් එimhe ඒක හරියට හිටින්නේ අනිත් එක කස්ටමර් අරන් යද්දිත් වාහනේ ඒක ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් පෙර සූදානම් කරලා තිබ්බම අපිට කේක් එක හදා ගන්නත් ලේසි වෙනවා ඇත්තටම. ඉතින් හරි ලේසි. ඉතින් දැන් බට අයිසින් වලින් ඇත්තටම කවර් කරනකොට මෙඩෝලි වලින් කරනවට වඩා හොඳ ලස්සන ෆිනිෂින් එකක් ගන්න පුළුවන්. ෆොන්ඩන්ට් වලින් කරා වගේ ෆිනිෂින් එකක් ගන්න පුළුවන් ඇත්තටම. ඒ කියන්නේ කේක් එක දිහා බැලුවාම ඔයගොල්ලන්ටම ෆොටෝස් බැලුවාම ඒක තේරෙයි. ඉතින් මං ගිහිල්ලා එන්නම්. මං හිතනවා මගේ වීඩියෝ එක හොඳයි කියලා. රෙසිපි එක අනිවාර්යෙන් හදලා බලන්න. හදලා බලලා කොහොමද කියලා කියන්න. බටර් නැත්තම් මෙඩෝලි ඇස්ට්‍රා දාලා හදලා බලන්න. ඒකිනුත් හොඳ රසට ගන්න පුළුවන්. සොෆ්ට් එකට ගන්න පුළුවන්. විතර සුදු මද වෙනම බීට් කරලා ගන්න කම්මැලි වෙන්න එපා. එහෙම කරන්න. ඒකෙන් ඔයාටම තමයි ලාභයක් ලැබෙන්නේ. මහන්සි වුණාට ප්‍රතිඵලය හොඳයි. ගිහිල්ලා එන්නම් හැමෝටම ශලෝම්.